better watch out if your enemy's a road ahead of full prophecy to be the greatest beast the world has ever seen. I feed him every day like the bones clean. I feed him all the hate and he grows me, and he gets claws real big, pissed off quick. And if you cross him, you might drop dead. Metaphorically, of course, settling the sword, never getting bored, loves the blood and gore, always wanting more, feeding from the source. They don't really understand until they feel the force departed. If you start shit, you'll be heartless in the darkness. ඔයාලා සාදරයෙන් පිනන ද ටෙස්කා YouTube channel. ඉතින් අද අපි බලන්නේ මම vsCode පාවිච්චි කරලා හදපු ගේම් එක ගැන. ඉතින් මේ ගේම් එකේ මේන් මෙනු එකට ගියාම මෙහෙම තමයි තියෙන්නේ. මේ ගේම් එකේ නම The Jungle Adventure. මේකේ යට බටන් එකක් තියෙනවා play game කියලා. ඒකෙන් තමයි අපිට ගේම් එකට යන්න පුළුවන්. ඒක ක්ලික් කරාම අපිට එනවා instruction menu එකක්. ඒක help එකක් ඉඳලා අපිට දීලා තියෙන්නේ. ඒකේ තියෙනවා click the start button input now the page and press space key කියලා. ඒක තියෙන අපේ instruction එක විදියට. ඊට පස්සේ තියෙන you want to collect 300 points for next level කියලා. ඒ කියන්නේ අපිට දෙන මේ පළවෙනි level එක දෙවෙනි level එකට යන්න අපිට ලකුණු points 300 එකතු කර ගන්න ඕනේ. හරි මම දැන් මෙතන මේ start කියන button එක ක්ලික් කරනවා. හරි මම දැන් space key එක ක්ලික් කරනවා. ඉස්සෙල්ලාම පෙන්නන්නම් මම ඔයාලට මේකේ output එක මොකක්ද වෙන්නේ කියලා. හරි මම දැන් block එක හදුනා. output පෙන්නන්න මෙතන you lose කියලා ඇట్లా you lose කියලා ඇట్లా දැන් score එක පෙන්නන අපේ ඊට පස්සේ restart කියන icon එක තියෙනවා. දැන් මම දැන් මේ restart කියන icon එක ක්ලික් කරනවා. ක්ලික් කරලා පස්සේ ආයෙ අපේ page එක reload වෙනවා. හරි reload වුණාට පස්සේ අපිට තියෙන්නේ ආයෙ game එක play කරන්න. ආයෙත් මම space කියලා start කරනවා. start කරනවා game එක. හරි මේ නෝල් එක පාස් වෙන අපිට points 300ක් ඉතර ගන්න ඕනේ. හරි points 300ක් ඉතර වුණා. දැන් මෙතන ඉන්නවා level 2 next level කියලා බටන් එකක් තියෙනවා. යට තියෙනවා you want to collect 500 points for next level කියලා. කියන්නේ අපිට මේ points 500 එකතු කරලා තමයි අපිට level 3 එකට යන්න පුළුවන්. ඉතින් next level කියලා බටන් එකක් තියෙනවා. මම ඒක ක්ලික් කරනවා. හරි දැන් තියෙන අපේ දෙවෙනි level එක. දෙවෙනි level එකේ මම වෙනසක් කරලා දෙනවා. blocks අතර තියෙන දුර වෙනස් කරලා දෙනවා. background එක sounds වෙනස් කරලා දෙනවා. ආයෙ background image එකක් මම වෙනස් කරලා දෙනවා. අපිට 500 points එකතු කරන්න ඕනේ. ඊළඟ level එකට යන්න නම් හරි දැන් අපි second level එක ඉවරයි. ඊළඟට තියෙන අපේ level 3 එක. ඒකේ තියෙනවා you want to collect 500 points for next level 3. ඒ කියන්නේ ඊළඟ level එකට අපිට points 500 එකතු කරන්න ඕනේ. මම points ගන්න එක වැඩි කරේ නැත්නම් ඒකේ background ඒක move වෙන speed එකත් ඇති blocks අතරින් දුරස් අඩුයි. හරි දැන් මම next level එකේ button එක click කරනවා. මේකෙත් මම background එකත් වෙනස් කරලා තියෙන background move වෙන speed එක blocks අතරින් දුරත් අඩු කරලා තියෙනවා. හරි out වුණා. දැන් මේ you lose කියලා තියෙන වැටුණා. මම දැන් ආයෙ refresh කරනවා. හරි දැන් මම start කරනවා.
හරි දැන් අපේ level 4 එක තමයි දැන් අපි යන්න යන්නේ. මෙතන තියෙනවා you want to qualify 600 points for won the game. කියන්නේ level 4 එකේ මේ game එක ඉවරයි. අපි මම දැන් මේ next level කියන බටන් එක ක්ලික් කරනවා. මේකේ background image එකත් ස්පීඩ් එකත් ඇති බ්ලොක්ස් අතර තියෙන දුර මම තව අඩු කරලා තියෙනවා. මම game start කරා. මේකෙත් මම background sound එක වෙනස් කරලා තියෙනවා. මේ පේන බ්ලොක්ස් out වුණා. බ්ලොක්ස් අතර තියෙන දුරත් මම අඩු කරලා තියෙනවා හොඳටම. ඔය නැත්නම් game එක නේ. පොඩි ලැබ්යක් කරගෙන ගන්න නෑ මගේ PC එකේ RAM එක පොඩ්ඩක් මදි. මොකද ස්ට්‍රීම් එක පොඩ්ඩක් හින්දා RAM එක කොහොමද මදි. හරි දැන් 540 පුදු කරගත්තා. තව පොයින්ට්ස් ටිකකින් අපිට ගේම් ඕන් කරන්න පුළුවන්. හරි ගේම් එක වොන්. මෙතනින් දෙනවා you won කියලා. congratulations. මේ මම නම දාලා තියෙනවා. ඊළඟට special thanks for the institute. මොකද Java Institute තමයි මේක හදන්න මට කියලා දුන්නේ. ඉතින් අපේ ගේම් එකේ ගේම් ප්ලේ එක ඉවරයි. ආයෙ මෙතන මෙනු කියලා බටන් එක තියෙන එකට ගියා. හරි දැන් අපි මේ කෝඩින් කරුවා. කෝඩින් වල මම ඉස්සෙල්ලාම දැන් මේ index.html කියලා start page එක මෙතන මේ menu page එක මෙතන ඉන්නේ. මේක තමයි මේ තියෙන්නේ. level 1 මේක level 1 එකට තියෙන HTML page එක. මම හැම level එකකටම එන HTML page එකම හැදුවා. ඊට පස්සේ මේ තියෙන්නේ level 2 එකේ next page මේ තියෙන්නේ අපි score එක අපි score 300 points කියලා දාලා තිබ්බොත් ඒක හරියනකොට ඊළඟ level එකට යන්න අපු මේක තමයි මේ pop-up එකට හරියන තමයි මේ හත තියෙන්නේ. main string එක මේක හැම එකම තියෙනවා මෙතන. next page එකම තමයි. මේ තියෙන අන්තිම එකේ පොඩ්ඩක් අන්න මේ you won කියලා දාන එක next page නේ පොඩ්ඩක් වෙනස් වුණා. මේ තියෙන අන්තිම level එකේ HTML එක. මම එක styles.cs file එකයි පාවිච්චි කරේ මුළු game එකටම මොකද මට easy කියලා හිතුණා. මේ තියෙන background එක. ඊට පස්සේ මේ තියෙන body එක කියන්නේ මේ පළවෙනි level එකේ මේ block ටික ඊට බටන් ටික මේ තියෙන්නේ අර මේ තියෙන්නේ දෙවෙනි level එකේ ටික. මෙතන ඉඳන් තියෙන්නේ තුන්වෙනි level එකේ ටික. මෙතන ඉඳන් තියෙන හතරවෙනි level එකේ. අය අපි දැන් JavaScript code එකට යමු. JavaScript වල මෙතන තමයි මේ පළවෙනි JavaScript file එක. මෙතන තියෙන sounds ටික දාලා තියෙනවා. මෙතන run sound එකයි background sound එකයි loop එක මම දාලා තින්නේ. මෙතන තියෙන key check event එක. මෙතන තමයි අපි space එක click කරද්දි මොකද වෙන්න ඕනේ කියන function එක call කරන්නේ. මෙතන තමයි boy run වෙන function එක හදන්නේ මෙතන. එතකොට මෙතන තියෙන boy jump function එක හදන. එතකොට run sound එක false වෙලා ඒක හදනවා ඉන්නේ. මේ boy margin top එක අඩු වෙනවා. jump එක ගන්නවා. ඊට පස්සේ මේ jump එක ඉවරනකොට කියන්නේ jump මේ number එක 13 වෙනකොට එන්න ඕනේ. ආයකට වෙලා ඊත් එක්ක මේව නවතින්න කියන්නේ. අය මේ තියෙන score එක මෙතනින් ඔයත් මෙන්න මෙතන මේ score එක තියෙන්නේ. ඒකට තමයි මම මෙන්න මේ function එක පාවිච්චි කරන්නේ. ඊළඟට මේ background එක move කරන්න ටික මෙතන ඉන්නේ. ඊළඟට block එකේ ටික block left එකේ ටික මේ block එක move කරන්න ටික. තොන වෙනින් dead animation එක
ඉන්ඩියන් මිෂනින් වන්ද මේ ස්ක්‍රීන් කෝල් කරන්න ඊටස් මේ තියෙන්නේ ප්‍රීලෝඩ් ෆන්ක්ෂන් වන් හදලා තින්නේ මේතින් කම්ප්ලීටඩ් කියන්නේ ලෙවල් එක ඉවරනකොට මම දාලා තිබ්බේ ඊළඟ ලෙවල් එකට යන්න කියලා අන්න ඒක තමයි දැන් කෝල් එක ඊට පස්සේ ලෙවල් 2 JS එකෙත් ඒ ටිකම තමයි තියෙන්නේ විදිහට පොඩි පොඩි වෙනස්කම් තියෙන්නේ මේ බ්ලොක් 2 කියලා දාලා මොකද එකම විදිහට දැම්මොත් අපිට වෙනස් විදිහට හදන්න බෑ මොකද එකේ වෝල්පේපර් අනුව උස්පාත්ක පික්සල් මාර්ජින් ටොප් එක වෙනස් වෙනවා ඒකින්ම වෙනවා හතර තියෙන්නේ මාර්ජින් අර මාම් level 3 JS එක ටිකක් මේ JavaScript ෆයිල් එකේ තියෙන තේරුම තමයි level 3 එකට ඒත් පොඩි පොඩි වෙනස්කම් තියෙනවා දැන් මෙතන මේකෙන් block 3 level එකට නම් පොඩි පොඩි වෙනස්කම් තියෙනවා මෙතන block එකේ දුර පාරේ අඩු වෙනවා හදලා තියෙන්නේ තුන මට level 4 JS එකට ගියොත් තියෙන JavaScript එකේ ඒක මම දුර හොඳටම අඩු කරලා තියෙන්නේ ඒකට background එකත් මම background වෙන එකත් වැඩි කරලා තියෙනවා ඉඳන 20 තිබ්බේ level 3 20 තිබ්බේ මේක 30 level 2 එකේ 20 මෙතන 20 තින්නේ level 3 එකේ වැඩි වෙනවා 30ට level 4 එකේ මේක වැඩි වෙනවා 32ට මොකද මම වැඩි කරන්න කියන එතකොට ටිකක් ලැග් වෙන ගතියක් එනවා ඉතින් මේක තමයි අපේ ගේම් එක නේද අපේ වීඩියෝ ඉවරයි And this world ain't right, won't accept it. Negative energy, I expect it. Once it's in your mind, it's